ඉතින් යාළුවනේ කොහොමද ආයිබං හැමෝටම මේක M01 Core ෆෝන් එකක් මේක eMMC එක සම්බන්ධ රිපෙයාර් එකක් තමයි තියෙන්නේ මේක ඩිස්ප්ලේ එකේ බ්ලූ ස්ක්‍රීන් එනවා මේක අතර මට ආවේ ඩිස්ප්ලේ දාන්න ඩිස්ප්ලේ එක දැම්මම ප්‍රශ්නයක් නැතුව තියෙනවා බෝඩ් එක වෙනම තියෙද්දි නමුත් බෝඩ් එක දාලා ඇන දාද්දි ඇන ටික දාලා ෆිට කරද්දි බෝඩ් එකේ ඩිස්ප්ලේ එක බ්ලූ ස්ක්‍රීන් එනවා ඒ බ්ලූ ස්ක්‍රීන් එන්නේ මේ eMMC එක තියෙන්නේ මොනවාද මිඩල් ෆ්‍රේම් එකට ෆිට වෙන්න තමා තියෙන්නේ එතන තද වෙනකොට බ්ලූ ස්ක්‍රීන් එක තමයි මම මේක තීරණය කළේ eMMC එකේ ප්‍රශ්නේ කියලා බලන්න මම දැන් eMMC එක ගලවන්න යන්නේ මෙතෙන්දි මම වරදක් කළා ඔයාලට දකින්න නැති IC එක උස්සලා අපව ඇතෑරියා ඊට පස්සේ නැවත EM වලින් ඇලුනා කවදාවත් ඒ වැඩේ කරන්න එපා ඒකට මම නෙමෙයි වග කියන්න ඕනේ මේ මధుරේ කෑමාව ඒකෙන් තමයි ඒක එහෙම කරන්න උනේ එකපාර IC එක ගලව ගන්න මං මගේ අතින් ඒ උණු සුළු අත්තරද්දෙන් මේකේ පාත් වර්ගයක් කැඩුනා මගේ අතින් බලන්න ඉස්සරහට වීඩියෝ එක මෙන්න මේ විදියට ක්ලීන් කරගන්න ඕන මේ 138 පේස්ට් එකෙන් තමයි EM වලින් තමයි මේ පාත් ටික ක්ලීන් කරගන්නේ වීඩියෝ ගොඩක් දිගයි ඒකින්ද මම පොඩ්ඩක් මේක ස්පීඩ් වැඩි කරලා තමයි වීඩියෝ එක යවන්නේ යාළුවනේ බලන්න IC එක ගලවගෙන ඊට පස්සේ මේ ටික හොඳට ක්ලීන් කරගන්න ඕනේ IC එකේ පාත් ටික බලන්න මෙතන මැද්දේ එක පාත්යක් මෙන්න මේ පාත් එකේ තමා අවුල තියෙන්නේ මැද්දේ තියෙන පින් ගොඩාක් මැද්දේ තියෙන්නේ අන්න ඒ පාත් එක තමයි අවුල ඒක මගේ අතින් කැඩිච්ච එකක් නෙමෙයි එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ අන්න ඒක තමයි මේ ෆෝනේ ගැටලුව තව පාත්යක් තියෙනවා ඒක මගේ අතින් ගැලවිච්ච පාත් එක ඉස්සරහට වීඩියෝ එක බලද්දි ඔයාලට තේරෙයි මෙන්න මේ පාත් එක ඔන්න මේ පාත් ගොඩ කීපයක් ගොඩක් මැද්දේ තියෙන්නේ මෙන්න මේ පාත් එක මේක ඔක්සයිඩ් වෙලා තියෙන්නේ කියන්නේ ෆෝන් එක පරණ වීමත් එක්ක මේක ඔක්සයිඩ් වෙලා IC එකත් එක්ක තියෙන සම්බන්ධතාවය නැති වෙලා තියෙන්නේ අන්න ඒක තමයි මේක බ්ලූ ස්ක්‍රීන් එන්න හේතුව මේ තියෙන මේ පාත් එක මේක ඔක්සයිඩ් වෙලා එතකොට අර IC එකත් තියෙන eMMC එකත් එක්ක තියෙන කනෙක්ෂන් එක නැති වෙනවා හරිද ඒක තමයි eMMC එක රිපෙයාර් කරන්න සිද්ධ වුණේ අනිත් එක තමයි මෙන්න මේ පාත් එක කැඩුනේ අර මම කරපු වැරද්දෙන් IC එක උස්සලා අපහු අතෑරියා කවදාවත් ඒ වැඩේ කරන්න එපා ඊට උඩින් ඉහළින් තියෙන පාත් තුනක් කැඩිලා ඒවා අවුලක් නැහැ ඒවා ග්‍රවුන්ඩ් ඒවා අදාළ නැහැ ඒක මේ IC එකට මේ ෆෝන් එකේදී මේ ගැලවිච්ච පාත් තුන අදාළ නැහැ මේ ෆෝන් එකේදී විතරක් හරිද ඒක හොඳට මතක තියාගන්න නැත්නම් සමහරව කමෙන්ට් කරා ඒක එහෙම අවශ්‍ය නැති වෙන්නේ කොහොමද කියලා මේ ෆෝන් එකට මේකේ කිසිම සම්බන්ධතාවයක් නැහැ මේ ගැලවිච්ච පාත් තුන උඩින් තියෙන්නේ මම ක්ලීන් කරන පාත් එකට උඩින් තියෙන තැන මම කතා කරන්නේ මේ ටික මේ ගැලවිච්ච පාත් තුන වගේම පාත් තුනක් යටිනුත් ගැලවිලා තියෙනවා ඒ හයම මේ ෆෝන් එකේදී මේ ෆෝන් එකට මේ මෙතන යට තියෙනවා අනිත් පාත් තුන සම්බන්ධ වීමක් නැහැ මේ ෆෝන් එකට හරිද සාමාන්‍ය eMMC ඕනම IC එකක් ගැලවුවාම බොහෝ IC වල තියෙනවා මේ වගේ සම්බන්ධ නොවන පාත් ඒවා ගැලවුණා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ ඒවා සම්බන්ධතාවයක් නැහැ ඒක බලා ගන්න සාමාන්‍යයෙන් ඩයග්‍රෑම් එකක් යූස් කරන්න ඕනේ කියන්නේ කාලයත් එක්ක රිපෙයාර් එක ඉන්නකොට සාමාන්‍යයෙන් ඔළුවට එනවා එකම ෆෝන් මොඩල් එක කරගෙන යද්දී එහෙම නැත්නම් ඩයග්‍රෑම් එකක් යූස් කරලා තමයි බලා ගන්න ඕනේ හරිද මේ විදිහට හොඳට ක්ලීන් කරගන්න ඕනේ ක්ලීන් කරලා මෙන්න මේ පාත් එක දැන් මගේ මේ පාත් එක අවශ්‍යයි
මේ පාත් එකේ දැන් යටින් පේනවනේ ඔයාලට ඊයන් තඹ ඩොට් එකක් තියෙනවා කියලා. ඒක දැන් මං බෞද්ධයෙන් ඊයන් තියුව හරි ගියේ නෑ. ඊට පස්සේ ඊයන් පොඩ්ඩක් දාලා හොට් ගන් එකෙන් තමයි ඩොට් එක එතන හදාගත්තා. ඒ ඩොට් එක එතන හදාගත්තා එහෙම ඇති. ඒක අර IC එකේ ඊයන් බෝලෙත් එක්ක ඒක එතන උණු වෙලා සෙට් වෙනවා. නැතුව එහෙම නැතුව මෙතෙන්ට කම්බියක් පාස්සලා පාත් එක හදන්නත් පුළුවන්. මගේ ෂෝට් වීඩියෝ එකක් ඇති මේ වගේ පාත් එක හදන්නේ කොහොමද කියලා. ඒක බලන්න මම වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මේ නමුත් මේ වගේ තැනකදී එකම තැන නම් පාත් එක තියෙන්නේ එතනම යට නම් හදන්න අවශ්‍ය නැහැ. එතන ඊයම් බෝලයක් අපි හදාගත්තාම ඇති. මේ මෙතන ඔක්සයිඩ් වෙච්ච තැන. මෙන්න මේක තමයි මේ ෆෝන් එකට ලෙඩේ එන්න ගැටලුව බ්ලූ ස්ක්‍රීන් එන්න. බෝඩ් එක ක්ලීන් කරගෙන ඉවරයි. දැන් IC එක ක්ලීන් කරගන්න ඕනේ. මේ විදියට 138 EM එක උෂ්ණත්වය 138 ටෙම්පරේචර් එක තියෙන EM එක දාලා මෙන්න මේ විදියට ක්ලීන් කරගන්න ඕනේ. eMMC CPU වල සාමාන්‍යයෙන් ගම් දාලා තමයි ගහලා තියෙන්නේ බෝඩ් එකට. මේ ෆෝන් එකේ ටිකක් ගම් එක අඩුයි. ඒකින්ද කරදර අඩුයි. ඒ නිසා තමයි මෙච්චර ලේසියෙන් මට මේ පාත් එක ක්ලීන් කරගන්න පුළුවන් වුණේ. ගොඩක් ෆෝන් වල තියෙන ගම් එකක් දාලා ඒ ගම් එක ටිකක් අයින් කරගන්න හරි අමාරුයි. කරදරේ වැඩි. මේ පේනවනේ මේක ක්ලීන් කළාම ගොඩක් පාත් තියෙනවා. මේ සම්බන්ධතාවය ඇති වෙච්ච ඔක්සයිඩ් වෙලා වගේ මේ පේනව නේද? ඔක්කොම අපි ක්ලීන් කරගන්න ඕන. මෙතෙන්දී ස්ටිල් බ්‍රෂ් එකකින් තමයි මම ඒ ක්ලීන් කළේ. මෙන්න මේ වගේ එකකින් මේ IC වලට යූස් කරන ටූල් තියෙන්නේ මේවා. මේ වගේ එකකින් මේ තියෙන ගම් අමතර ගම් තියෙනවා නම් ඒවා හොට් ගන් එක 200ට වගේ හීට් එක දාලා අයින් කරගන්න ඕන. 200 150 අවුලක් නැහැ. නැවතත් මම ඊයන් වලින් ක්ලීන් කරගන්නවා මේක. මේ ක්ලීන් කරගන්නදී යාළුවනේ තප්පර 10කට අඩු කාලයක් ඇතුළත බෞද්ධ එක IC එකෙන් උස්සන්න ඕනේ. ඒ කියන්නේ බෞද්ධ එක වැඩි වෙලාවක් තියාගෙන ඉන්න හොඳ නෑ IC එක උඩ. බෞද්ධ එකේ උෂ්ණත්වය 260ක් උඩරිම ඇති. ඊට වඩා අඩු වුණාට කමක් නෑ, වැඩි කරන්න එපා. මේ වගේ මේ ඔක්සයිඩ් වගේ බැඳිලා තියෙන පාත් ටික ක්ලීන් කරගන්න ඕනේ. ක්ලීන් කරලා ඊට පස්සේ තමයි අපි රීබෝල් කරගන්න ඕනේ. මම මේකට යූස් කරන්නේ යුනිවර්සල් ප්ලේට් එක. ඇත්තරම කොච්චර ප්ලේට් තිබ්බත් හැමදාම කියනවා වගේ මට මේකම තමයි අතට එන්නේ. මේක ඊයන් ටික දාලා රීබෝල් කරගෙන ඉවරයි. දැන් IC එක ගහගන්න තමයි තියෙන්නේ. මේ ප්ලස් එක දානකොට හොඳ ප්ලස් එක පාවිච්චි කරන්න ඕනේ. අර තෙල් කති ඉතුරු වෙන්නේ නැති එක. ඔන්නේ විදියට IC එක තියාගන්න ඕනේ. තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය ඉන්නවනම් channel එක සබ්ස්ක්‍රයිබ් කරගන්න. මොකද ඉතින් ඔයාලට ගොඩාක් වැදගත් වීඩියෝ වැටෙන්න පුළුවන්. හැම දෙයක්ම හංගන්න නැතුව මට වැරදෙන තැන් එක්කම මම වීඩියෝ එක දානවා. මොකද ඒවා අයින් කරලා කපලා දාන්න උවමනාවක් නැහැ. ඊළඟ වීඩියෝ එකේදී මම දාන්න බලාපොරොත්තු වෙන්නේ කනෙක්ටර් එකක් ගහගන්න, ප්ලාස්ටික් කනෙක්ටර් එකක් ගහගන්න කොහොමද කියලා බලන්න. ගොඩක් වැදගත් වෙයි ඔයාලට. මෙතෙන්දී මම මේ හීට් එක, ටෙම්පරේචර් එක, එතකොට ටෙම්පරේචර් එක ඒක දානවා සබ්ටයිටල් වලින්. මොකද මගේ වීඩියෝස් ගොඩක් බලන්නේ ඉන්දියාව, පාකිස්තාන ඒ වගේ අය. ඒ නිසා ඔයාලට නම් සිංහල තේරෙනවනේ ලංකාවේ අයට. නොවගේ තප්පර 10ක් ඇතුළත මේ IC එක ගහලා ඉවර කරගන්න ඕනේ අපි. IC එකක් පැහැසිලාද කියලා බලන්න කොහොමද? දන්නවද ඔයාලා? චූටි තට්ටුවක් දුන්නාම IC එකේ සයිඩ් එකකට
පැද්දිලා ගිහිල්ලා ආපහු තිබ්බ තැනටම එන්න ඕනි. එතකොට තමයි IC එක පැහැදිලා තියන්න රිපෙයාර් එක ඉවරයි. හරිද? සක්සස්. දැන් බ්ලූ ස්ක්‍රීන් නෑ. මෙනු එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් යාළුවනේ බොහොම ස්තුතියි. වීඩියෝ එක බලුවට ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මොනාරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න, ලයික් එකක් දාලා ෂෙයා කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි.